රටක් වැඩිච්ච වෙලාවේ බාර ගන්න මිනිහා තමයි රටේ දක්ෂයා වෙන්න ඕන. ලේසි ඕනෑම ATM එකකට යන්න. රන් කාසි දිනා ගන්න. ලංකපේ. පෞද්ගලිකවලු මාධ්‍යක රනිල් වික්‍රමසිංහ මහත්තයාට 152ක් ගන්න බෑ. ඈ 152ක් නෙවෙයි මේ ඉන්නේ කැප්පැටි පොල ඔක්කොම දෙනවා නේද? මේ 152ක් නෙවෙයි 160ක් දෙන්න මේ පළාතේ රටේ මිනිස්සු උදානම් වෙලා ඉන්න. ඒ ප්‍රසාදය තමයි මිනිස්සු අතර තියෙන්නේ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.